K7 Eats. මෙතන චිකන් ග්‍රෑම් 500ක් තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයට කපාගෙන කටුත් එක්කමයි අරන් තියෙන්නේ. පොල් තෙල් මේස හැඳි 2ක්, විනාගිරි මේස හැඳි 2ක්, ලුණු කුඩු තේ හැඳි 1/2ක්, කහ කුඩු තේ හැඳි 1/2ක් මම මෙතන ගත්තා. මේක විශේෂයෙන් ගම්බිරිස් සැරට හදන නිසා ගම්බිරිස් කුඩු මේස හැඳි 2ක්. ඔයගලන්ට සැර අඩුවෙන් හදා ගන්න ඕන නම් මේස හැඳි 1ක් ගත්තත් කමක් නැහැ. ඊළඟට අරන් තියෙනවා බීලුණු ගෙඩියක් මේ ආකාරයේ මුදු හැඩයට කපාගෙන තියෙනවා. ලුණු ටිකක් පොඩියට කපාගෙන තියෙනවා. මාළු මිරිස් කරලක් රවුම් හැඩයට කපාගත්තා. අමු මිරිස් කරල් 3ක් 4ක් පමණ දිග අතට පළලා තියෙනවා. අබකුඩු ටිකක්, කරාබු නැටි කීපයක්, කුරුඳු පොතු, රම්පා, කරපිංචා අමතරව සේර අරන් තියෙනවා. ඉඟුරු සුදුලුණු කොටලා අරන් තියෙනවා. මේ ආකාරයට මස් ටිකට කහ කුඩු ටික, ගම්බිරිස් කුඩු ටික සහ ලුණු කුඩු ටික එකතු කර ගන්නවා. විනාගිරි ටිකක් දාලා හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ භාජනයක් ලිපේ තියලා මේ ආකාරයට සාදාගත් මස් මිශ්‍රණය වාජනයට එකතු කරගන්න. මෙන්න තැම්බුණ මිශ්‍රණය ආයි ටිකක් කලවම් කරගන්න මේ ආකාරයට. දැන් අපිට ඒ චිකන් වලින් ඉස්ම ටිකක් උනලා තියෙනවා. ඒක නැවතත් ඒ ඉස්ම වලින්ම තඹ ගන්න. මේකේ ග්‍රේවි ගතිය තියෙන තමයි මිදිපෙන් බාගත්තේ මම. මේ වාගේ ග්‍රේවි එකක් පොඩ්ඩක් තියෙන්න ඕන. භාජනයක් ලිපේ තියලා තෙල් ටික දාගන්න. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ තලාගත් ඉඟුරු සුදුලුණු එකතු කරගන්න. ඊළඟට කුරුඳු පොතු, රම්පා, කරපිංචා, සේර ටික එකතු කරගත්තා. හොඳින් කලවම් කරගෙන මේ ටික ටිකක් බැදෙන්න දෙන්න. ඊට පස්සේ තම්බාගත් මස් ටික කෑලි පමණක් මේකට එකතු කරන්න. ඉතුරු වුණ ග්‍රේවි ටික එකතු කරන්න එපා. කෑලි ටික විතරක් දමා ගන්න. මස් ටික හොඳින් පැද ගන්න. දැන් කරාබු නැටි සහ අබ එකතු කරලා මස් ටික කලවම් කරගන්න. පොඩිවට කපාගත් ලුණු ටික එකතු කරගත්තා. ඒ ටික ටිකක් බැදෙන්න දෙන්න ඕනි මස් ටිකත් එක්ක. දැන් තමයි අපි අර මස් එකේ තම්බල ඉතුරු වුණ ග්‍රේවි ටික මේකට දාලා හොඳින් කලවම් කරගන්නේ. ඊට පස්සේ අපි කපාගත් මාළු මිරිස්, අමු මිරිස් ටික එකතු කරගන්නවා. මාළු මිරිස් ටික ටිකක් තැම්බුණාට පස්සේ තමයි අපි බීලුණු ටික එකතු කරගන්නේ. මේක වැඩි තැම්බෙන්න දෙන්නේ නැහැ. ඒක නිසා අන්තිමටම තමයි අපි බීලුණු ටික එකතු කරගෙන කලවම් කරගන්නේ. K7 Eats.